අයිබන් සුබ දවසක්. ඉතින් නාලිකාව සබස්ක්‍රයිබ් කරන්න කියලා හැමදාම වගේ කියනවා. ඉතින් ඔබ දන්නවා ඇත්තටම ඊයේ දිනේදී පැවැත්වෙච්ච තරඟය සම්බන්ධයෙන් ඒ කියන්නේ 17 වෙනිදා රාත්‍රියේදී මේක පැයක් පරක් වෙලා තමයි ආරම්භ වුනේ. ඉතින් මේකේ සිදුවීම් ගණනාවක් තියෙනවා. මුල ඉඳලා අගට අපි මොකක්ද වුනේ සහ තරඟ තොරතුරුත් සාමාන්‍යයෙන් කතා කරගෙන ඉදිරියට යන්. ඒක තමයි විශේෂයෙන්ම පාකිස්තානය සහ එක්සත් අරාබි එමිරාජ්‍ය අතර තීරණාත්මක තරඟය පැවැත්වීමට නියමිත වෙලා තිබ්බේ සාමාන්‍ය පරිදි ශ්‍රී ලංකාවේ වේලාවෙන් රාත්‍රී 8ට විතර. ඉතින් ඒ තරඟය ජයග්‍රහණය කරන කණ්ඩායම අවසන් 4 දෙනා අතරට යාමට නියමිත වෙලා තිබ්බා. මොකද ප්‍රසාද ලකුණු ගත්තාම දිනන කෙනාට තමයි යන්න හැකියාව තිබ්බේ 2-2 දෙගොල්ලම හිටි. ඉතින් තීරණාත්මකයි. ඉතින් ඒ නිසා මේ තරඟය අනිවාර්යයෙන්ම ක්‍රීඩා කරන්න වෙනවා. ක්‍රීඩා නොකළා නම් ඒ කියන්නේ අපි හදිසියේ හිතමුකෝ වර්ජනය කළා කියලා පාකිස්තානය නොකළා නම් එක්සත් අරාබි එමිරාජ්‍ය තමයි සුපිරි 4 දෙනා අතරට යන්න හිටියේ. ඒ වගේම ඒත් පාකිස්තානයේ පරාජයටපත් වුණා නම් ඒත් යන්න හිටියේ එක්සත් අරාබි එමිරාජ්‍ය. ඉතින් ওই වගේ තත්වයක තරඟය ආරම්භ කිරීමට නියමිත වෙලාව තියෙද්දී ක්‍රීඩාංගණයට පාකිස්තාන කණ්ඩායම තමන්ගේ හෝටලයෙන් ඇවිල්ලා නැහැ කියලා මාධ්‍ය වාර්තා කරන්න ගත්තා. ඔබට මතක ඇති මම ඊයේ උදේදී කිව්වා මාධ්‍ය ජාත්‍යන්තර මාධ්‍ය කියන විදිහට දෙගිඩියාවකින් පාකිස්තානයේ ඉන්නවා. මොකද්ද කරන්නේ කියලා පැහැදිලි පිළිතුරක් ඔවුන්ට දෙන්න විදිහක් නැහැ. නැතනම් තීරණයක් අරගෙන නැහැ. ඒකට හේතුව තමයි ඔවුන් කිව්වා එදා ඉඳපු තරඟ තීරකවරයා ඉවත් කරන්න මේකෙන්. ඔහු තමයි ඊයේත් හිටියේ. ඉවත් කරන්න මොකද මේ අතට අත දීමේ සම්බන්ධය මේ ප්‍රශ්නය තමයි මේ දිගටම යන්නේ. අතට අත නොදෙන්න උපදෙස් දුන්නේ මේ තරඟ තීරකවරයා කියන කාරණය තමයි දැන් ගිහිලා තිබ්බේ ඊයේ රාත්‍රිය වෙනකම්ම. ඒකට PCB නැත්නම් පාකිස්තාන ක්‍රිකට් බෝඩ් එක දැඩි විරෝධය පළ කරලා ICCට පැමිණිල්ලක් කරලා තිබ්බා මෙයා ඉවත් කරන්න. මේ වැඩේ වැරදි මාලිබෝන් ක්‍රිකට් සමාජයේ නීති රීති වලට අනුව සම්ප්‍රදායන් වලට අනුව මේක වැරදි වැඩක් ඒගොල්ලන් කරේ. ඉතින් මේගොල්ලන් එක්ක අපිට මෙයා ඉද්දි ක්‍රිකට් ගහන්න බෑ. යාව අයින් කරන්න කියන කාරණේ තමයි ඒගොල්ලන්ගේ සටන බවට පත් වෙන්නේ. ඉතින් දහවල් කාලේ නැත්නම් සවස් කාලයේ වන විටත් පාකිස්තානය කරන්නේ මොකද්ද කියලා තීරණය කරලා තිබ්බ නැති වෙන්න හේතුව තමයි ICC විසින් ඒක පිළිගත්තේ නැහැ. ICC කිව්වා ඔහු ඉවත් කරන්නේ නැහැ. ඒක එහෙම නෙමෙයි. ඒක අදාළ නැහැ වගේ නිකන් ඒක යා එහෙම එකක් කරේ නැහැ. හරි මොකක් හරි කියන එක කොහමද ICC රිජෙක්ට් කරා කියලා තමයි ප්‍රවෘත්ති වාර්තා වුණේ. ඒකත් එක්ක තමයි පාකිස්තානයේ රාත්‍රිය වෙනකම්ම ක්‍රීඩාංගණයට පැමිණීම් ප්‍රතික්ෂේප කළා තිබ්බේ. ඉතින් ඔහොම ඕක දිගට ගියා. ඊට පස්සේ අදාළ වේලාව වෙන විට පාකිස්තානයේ ක්‍රීඩාංගණයට ඇවිල්ලා නැහැ කියලා මාධ්‍ය වාර්තා කරන්න ගත්තා. ඊට පස්සේ බොහෝ දුරට වාර්තා වුණේ මේ තරඟයේ පාකිස්තානය වර්ජනය කරන්න යන්නේ. එහෙම වුණොත් එක්සත් අරාබි එමිරාජ්‍ය ඇතුළට යනවා කියන කාරණය තමයි පැය භාගයක් විතර යනකම් තිබ්බේ. හැබැයි ඊළඟ පැය භාගය විතර වෙන විට අපිට දැනගන්නට ලැබුණා පාකිස්තානයේම බලධාරීන් කතා කරලා කියලා තියෙනවා ඒගොල්ලන්ට හෝටලෙන් ඇවිල්ලා ක්‍රීඩාංගණයට එන්න කියලා. ඔන්න ඕකත් එක්ක තමයි යම් කිසි සුබවාදී තත්වයකට තරඟය ආවේ පවත්වාවි කියලා. ඊට පස්සේ මාධ්‍ය වාර්තා කරා බස් වලින් ඒගොල්ලන් එනවා බස් එකේ. ඊට පස්සේ හැබැයි සාකච්ඡාවක් මේ ක්‍රීඩාංගණය තුලදීම පවත්වනවා. ඒ තමයි තරඟ තීරකවරයාත් පාකිස්තාන ක්‍රිකට් නායකයා පුහුණුකරු මැනේජර් මේ වගේ එතන කණ්ඩායමේ ඉන්න ප්‍රධානීන් සමග සාකච්ඡාවක් පැවැත්තුවා. ඒ සාකච්ඡාවේදී ඇත්තටම තරඟ තීරකවරයා ඇන්ඩි සමාව ඉල්ලලා තියෙනවා. ඒකත් කියන්න ඕනි. අන්න ඒකත් එක්ක තමයි මේ තරඟය ඇත්තටම ක්‍රීඩා කරන්නේ. තරඟ තීරකවරයා කියලා තියෙන්නේ මේ දෙරටේ නායකයන්ට අතදීමෙන් වළකින්න කියලා කිව්වා කියලා මේ ඇත්තටම මේක ප්‍රචාරයක් ගියේ. කවුද කිව්වේ කොහෙන්ද ආවේ කියලා හරියට දන්නේ නැහැ. වැරදි සංනිවේදනයක ප්‍රතිඵලයක් වුණා කියලා තමයි ඇන්ඩි ප්‍රයික්‍රොෆ්ට් මේ පිළි අරගෙන තියෙන්නේ. ඉතින් ඒ ප්‍රවෘත්ති වල වාර්තා වන්නේ වැරදි සංනිවේදනයක් මත සිද්ධ වුණා. ඒකට සමාව දෙන්න කියන කාරණේ කිව්වා කියලා තමයි කියන්නේ. එතකොට මෙතන මට මේ ප්‍රවෘත්තිය සම්බන්ධයෙන් පැහැදිලි කර ගැනීමේ යම්කිසි ප්‍රශ්නකුත් තියෙනවා. මොකද සමහරක් විට තරඟ තීරකවරයාට වැරදි සංනිවේදනයක් ඇවිල්ලා අතට දෙන්න එපා කියලා ඒගොල්ලන්ට කිව්වද නැත්නම් පස්සේ මෙයා තමයි එහෙම කිව්වේ කියලා වැරදි සංනිවේදනයක් ගියාද කියන කාරණය සම්බන්ධයෙන් නම් ලොකු පැහැදිලි කිරීමක් මට හම්බ වුණේ නැහැ. ඒක කියන්න ඕනේ කොහොම හරි වැරදි සංනිවේදනයක ප්‍රතිඵලයක් හින්දා තමයි මේක සිද්ධ වුනේ කියලා ඔහු සමාවත් හැබැයි අරගෙන තියෙනවා. ඉතින් සමාව ගන්න ඕනේ Tamanට මොකක් හරි වැරදුනා නන්නේ. ඉතින් ඒ නිසා මොඩි එහෙම කතාන්දරයක් එතන තියෙනවා. ඉතින් එහෙම කියලා කොහොම හරි මේ ICC පරීක්ෂණයක් සඳහා කැමැත්ත පළ කරලා තියනවලු කෝඩ් එක. ඒ කියන්නේ ICC කෝඩ් තියෙනවනේ.
සාමාන්‍යයෙන් විනය සංග්‍රහය ඒක අනුව ICC කැමැත්ත පළ කරලා තියෙනවලු මේ සාකච්ඡාවේදී සිද්ධ වෙච්ච දේවල් පරීක්ෂණයක් පවත්වන්න. ඉතින් ඔන්න ඔය කාරණා මත තමයි අවසානයේදී පැයක් පරක්කු වෙලා එක්සත් අරාබි එමිරාජ්‍ය සමග තරගය පැවැත්වීමට ඔවුන් එකඟ වුණේ. පැයකින් පස්සේ තමයි පැවැත්වුවේ. ඉතින් ඕක තමයි තරගය පවත්වන තුරු තිබ්බ තත්ත්වය, ස්වභාවය, ගුණය මොකක්ද කියලා දන්නේ නැත්නම් සහ පැහැදිලි නැත්නම් ඔන්න ඕක තමයි වුණේ. ඉතින් කොහොම හරි දැන් එදා සිදුවෙච්ච ඉන්දු පාකිස්තාන තරගයේදී සුහදත්වය නොපෙන්වීමේ කාරණයට පරීක්ෂණයක් පැවැත්වීමට ICC එකඟ වෙලා තියෙනවා කියන කාරණයත් එක්ක තමයි සහ තරඟ තීරකවරයා සමාව ගැනීම කියන කාරණාත් එක්ක තමයි දැන් තරඟාවලිය ඉදිරියට යන්නේ. ඔන්න ඕක තමයි වුණේ. ඉතින් ඊට පස්සේ පාකිස්තානයේ 146යි කඩලු 9යි ඇත්තටම මේ ක්‍රීඩාංගණවල මේ තරඟාවලියේම දැකපු සිද්ධියක් තමයි අවසාන පන්දුවාර 5ේදී වගේ තමයි ලකුණු වෙන්නේ ගොඩක් කණ්ඩායම් වලට. ඊටාම අමාරුවෙන් තමයි මුල් පන්දුවාර කිහිපය ගහන්නේ. විශේෂයෙන්ම 15ක් විතර ගහන්නෙත් අමාරුවෙන් කඩලුත් යනවා. ඉතින් ලකුණු 150යිම කියන්නේ දැවැන්ත ලකුණු සංඛ්‍යාවක් බවට වෙලාවකට පත් වෙනවා මේ ඩුබයි කියන්නේ ඩුබයි විතර නෙමෙයි ඩුබයි අබු ඩාබි මේ ක්‍රීඩාංගණවල. එක්සත් අරාබි එමිරාජ්‍ය. ඉතින් ඒක තමයි මේකේ අපිට නිකන් ස්වභාවයක් විදිහට ගන්න පුළුවන්. ඉතින් පාකිස්තානයේ පැත්තෙන් ගත්තාම පාකිස්තානයේ ඊටාම ඉක්මනින් කඩලු දෙකක් ලකුණු 9කට දැවි යනවා. මේ මුල් පැය කිහිපෙන් නැත්නම් මුල් පන්දුවාර කිහිපයත් ඊටාමත් හොඳයි පන්දු යවන්නන්ට. එහෙම තත්ත්වයකුත් මේකේ තියෙනවා. අයුබ් නැවතත් ලකුණු බිඳුවකට දැවි යනවා. ඔවුන්ගේ ප්‍රධාන බලාපොරොත්තු ආරම්භක පිටිකරුවා 0.3යි. මේ තරඟාවලියේ පිට 0.3යි. ඉතින් කට්ටිය hina වෙනවා මේ පාකිස්තාන ප්‍රවීණෙක් කියලා තියෙනවා මෙයා තමයි බුම්රාට 6ක් ගහන්නේ කියලා. ඉතින් පළවෙනිට ආපු ගමන්ම. ඉතින් එහෙම එක්කෙනා 0.3යි කියලාත් පොඩි hina යනවා. ඉතින් නමුත් එයා ගහයි මොකද මෙතන පොඩි තව එකක් තියෙනවා. අයුබ් ප්‍රධාන පිටිකරුවා විදිහට ඇවිල්ලා ලකුණු ගහන්නේ හැබැයි කඩලු ගන්නවා. මේ කණ්ඩායම දැන් මේ තරඟ තුනේදීම වගේ බේරුවේ ප්‍රධාන පන්දු යවන්නා වන ෂහින් අෆ්‍රීඩි. ඔහු හොඳ පිටිකරණයේ යෙදිලා කණ්ඩායම බේර ගන්නවා. මේ දෙක මාරු වෙලා තියෙන්නේ දැන් පාකිස්තාන කණ්ඩායම. ඒක ලොකු කතා බහක්. ඉතින් ෆකර් සමාන ලකුණු 50ක් පන්දු 36කට ලබා ගත්තා. ඒ වගේම අවසානයේදී ෂහින් ෂා අෆ්‍රීඩි 14කට 29ක් ලබා ගත්තා. 6-2-4-3යි 207 වේගය. අන්න ඒ ලකුණු 29 නිසා තමයි ඇත්තටම පාකිස්තානයේ ගොඩ ගියේ කියන එක කියන්න ඕනේ. නැත්තම් මෙතන ඒ ලකුණු 30ක් විතරනේ. එහෙනම් ඊටම පහසුවෙන් එක්සත් අරාබි එමිරාජ්‍ය කණ්ඩායම මේක ජයග්‍රහණය කරන්නට ඉඩ තිබ්බ ලකුණු 120ක් විතර වුණා නම් මේ තත්ත්වය වෙනස් වෙනවා. මොකද එක්සත් අරාබි එමිරාජ්‍ය 105යි ලබා ගත්තේ පන්දුවාර 17යි පන්දු 4ක් තුල. 120ක විතර ටාගට් එකක් තිබ්බනම් බොහෝ දුරට ගහන්නත් ඉඩ තිබ්බා. ඒ ලකුණු ප්‍රමාණය තියෙන්නේ ෂහින් ෂා ගාව කියන එක අනිවාර්යෙන් කියන්න ඕනේ. ඔහුට වැදුණු හින්දා හරි ගියා. ඉතින් කොහොම හරි දැන් පාකිස්තාන කණ්ඩායමේ අපි නිකන් ලාවට බලාගෙන ගියොත් කඩලු ගත්තේ කවුද කියලා ෂයින් අෆ්‍රීඩි 16කට කඩලු දෙකක්, හරිස් රවුෆ් 19කට කඩලු දෙකක්, අබ්‍රාර් රහමඩ් 13කට කඩලු දෙකක් විදිහට අරගෙන තියෙනවා. මේ හරිස් රවුෆ් එහෙම නැවත කැඳවලා තිබ්බා කණ්ඩායමට. මොකද ඔවුන් එදා කරගත්ත ලොකුම වැරද්ද ඒක තමයි. ওই විදිහට පාකිස්තානයේ මං හිතනවා පාකිස්තානයේ යම් කිසි නැවත අපි කියනවා රීගෲප් වෙනවා කියලා නැවත මේ සංවිධානය වෙලා ඇත්තටම මං හිතන විදිහට ඊළඟ ඉන්දිය තරගය හොඳින් ක්‍රීඩා කරයි කියලා මට හිතෙනවා මේ යන විදිහට. මොකද දැන් ඔවුන්ට ලොකු අභියෝගයකුත් එතන තියෙනවා. මොකද මානසික ප්‍රශ්නයක් නේ ඇත්තටම තියෙන්නේ. ඒගොල්ලන් පහතට වැටුණා වගේ එකක් වුණා. හරි පිළිතුරක් දෙනවා නම් මේ වර්ජන කර උද්ඝෝෂණ කර ඉන්න එක නෙමෙයි කරන්න ඕනේ. තමන්ගේ දක්ෂතාවලින් වෙනදාටත් වැඩිය හොඳ බූස්ට් එකකින් ක්‍රීඩා කරලා පෙන්වන්න ඕනේ අවසාන මහා තරගයට ඇවිල්ලා අරගොල්ලන් අයින් කරලා. හරිනම් මම කියන්නේ හරිනම් අවසාන මහා තරගයට ඉන්දියාවට ගහලා එන්න දැනගන්න ඕනේ. ඒක තමයි පිළිතුර. නැතුව ඉතින් මේ වලිදාගෙන එන්නේ නැහැ කියලා අර ඉස්සර සෙල්ලම් ගෙවල් වල වගේ අපි තරහයි කියලා කච්චි කුච්චි කියලා මේවා කරන්න බෑ. ඉතින් ඒගොල්ලන්ගේ පිළිතුර මම දැක්කා සමහර ඒගොල්ලන්ගේ ප්‍රේක්ෂකයෝම දාලා තිනවා මේ පාකිස්තාන අය සහ ඔය ඉන්නවනේ තමයි මැද විචාරකයෝ ඔය මේ සමාජ මාධ්‍ය වල ලියන ජාත්‍යන්තර සමාජ මාධ්‍ය වල. ඉතින් ඒගොල්ලන් කියන්නේ ඕගොල්ලන් පිළිතුරු දෙන්න මේ දක්ෂතාවලින් මේ ඔය ඕවා කරලා හරියන්නේ නැහැ නේද? ඔය ප්‍රොටෙස්ට් කරලා මේ එක කෙනාට පැමිණිලි කරලා එන්නේ නැතුව ඉඳලා එහෙම කරලා හරියන්නේ නැහැ. ඇවිල්ලා ගහලා මොකද දැන් ආයේ තව අවස්ථාවක් තියෙනවා ඒගොල්ලන් හම්බ වෙන්නේ. ඒ අවස්ථාවේදී ගහන්නකො. ඔය එකක්වත් වැඩක් නැහැ. පළවෙනි වටේ ගහපුවා වැඩක් වෙන්නේ නැහනේ. සුපර් 4 එකේ ගහන එකනේ වැදගත් වෙන්නේ. සුපර් 4 එකේ ගැහුවොත් කෙලින්ම ෆයිනල් යන්න පුළුවන්. ඒ නිසා ඒක තමයි වැදගත් වෙන්නේ. ඉතින් බලමු මොකද ඒගොල්ලන් කරන්නේ කියලා. ඔය දියාරු විදිහට ක්‍රීඩා කරන්නේ නැතුව දැන් ඒගොල්ලන්ට පොඩි බූස්ට් එකකුත් තියෙන නිසා ඒකෙන් අමුතු මොමෙන්ටම් එකක් ආවොත් පාකිස්තානයට සමහරක් විට ඒ අර තියෙන හිතේ තියෙන ආවේගයටත් එක සමහර විට ගහන්නත් ඉඩ තියෙනවා. අපි දන්නේ නැහැ ඒක හරියට.
ඉතින් දැන් ලකුණු පූර්ව ප්‍රසාද් ලකුණු පූර්ව බැලුවොත් එහෙම ඉන්දියාව තාම තරඟ දෙකයි එක තරඟයක් තව ඉතිරිලා තියෙනවා. ඒක වැඩක් නැහැ. කොහොම හරි ඔවුන් ප්‍රසාද ලකුණු 4යි ධන 4යි ගානක වේගයක් පාකිස්තානය ඉවරයි 4යි 1.7යි ගානක වේගයක් ඔවුන් කොහොමද 2. ඉතින් ඒ දෙගොල්ල දැන් සුපර් 4 සඳහා සුදුසුකම් ලැබලා ඉවරයි. ඒත් එක්කම දැන් සුපර් 4 එකේ කාලසටහන නිකුත් වෙමින් තිබෙනවා. නිකුත් වෙමින් තියෙනවා කියලා කියන්නේ මොකද මේ අපේ කණ්ඩායම් දෙකේ යන්න ඕනි. එතකොට තමයි ෆයිනල් කරන්න පුළුවන්. කොහොම හරි සුපර් 4 තරඟාවලිය ආරම්භ වීමට නියමිතයි 20 වෙනිදා තරඟයකින්. එතකොට ඒ 20 වෙනිදා තරඟය බොහෝ දුරට මම කියන්නම් කවුද ක්‍රීඩා කරන්න වෙන්නේ කියලා. ඒ තමයි අපේ කාණ්ඩයෙන් යන කණ්ඩායම් දෙක තමයි 20 වෙනිදා ක්‍රීඩා කිරීමට නියමිත. ඒ කියන්නේ ශ්‍රී ලංකාව ගියොත් ශ්‍රී ලංකාවයි එක්ක බංග්ලාදේශයයි නැත්නම් ශ්‍රී ලංකාව ගියොත් ශ්‍රී ලංකාවයි ඇෆ්ගනිස්තානයයි. එහෙම නැත්නම් අපිට යන්න බැරි වුණොත් අපි දන්නේ නැහැ නේ ක්‍රිකට් ක්‍රීඩාවනේ. ඇෆ්ගනිස්තානයයි බංග්ලාදේශයයි ක්‍රීඩා කිරීමට නියමිතයි 20 වෙනිදා රාත්‍රී 8ට. පළවෙනි වටේ එක තරඟයක් තියෙනවා 19 වෙනිදා. ඒක ඉවරුණාට පස්සේ සුපර් 4 පටන් ගන්නෙ අපේ කාණ්ඩයෙන්. ඊට පස්සේ 21 වෙනිදා ඔන්න ආයේ දැවැන්ත තරඟය පැවැත්වීමට නියමිතයි රාත්‍රී 8ට ඉන්දියාව සහ පාකිස්තානය අතර. ඒක පැවැත්වෙන්නේ ඩුබයි. එතකොට අපේ කාණ්ඩයේ තරඟය පැවැත්වෙන්නේ ඩුබයි. ඔන්න පාකිස්තානයට හොඳ අවස්ථාවක් තියෙනවා ඉන්දියාවට නැවත රිප්ලයි එකක් දෙන්න. එතකොට අපි බලාගත්ත හැකි ඕක ඩ්‍රාමා එකක් බවට පත් වෙයි. අතට දෙනවද අර ගොල්ලන් දොර වහ ගන්නවද දුවනවද මොනවද කියලා අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔය අතට දීව තමයි ප්‍රශ්නේ. ඒගොල්ලොනුත් හරි කට්ටිය. දැන් ඉන්දියාවට ඇවිල්ලා ඔය අත දෙන එකෙන් ඇවිල්ලා මහලුකු එකක් නැහැනේ. ඕක පොඩ්ඩක් අත විසි කරලා එන එකනේ තියෙන්නේ. දුන්නා වගේ නේද? මූණ බලන්න ඕනිත් නැහැ ඔයින. ඉතින් ඒක කරන්නේ නැහැ මූණිච්චාවටවත්. විතර ප්‍රශ්න ඇති කරනවා. ඉතින් ඒ නිසා කොමරි බලමු. ඉන්දියාවයි පාකිස්තානයයි මට හිතෙනවා පාකිස්තානය මෙහෙමයි. හරිනම් පාකිස්තානයට අලුත් බූස්ට් එකක් එන්න ඕනි මේ වැඩෙන්. මේගොල්ලන්ට වෙච්ච ඒගොල්ලන් තමයි අතන පහතට වැටුනේ. ඒගොල්ලන් තමයි අපහසුතාවයට පත් වුනේ. ඒ නිසා ඒගොල්ලන් තව වැටෙන්නේ නැතුව හරනම් ඒගොල්ලන් මේකෙන් ධෛර්යයක් අරගෙන හොඳ බූස්ට් එකක් අරගෙන ප්‍රතිඵල වලින් පෙන්වන්න ඕනි තරගයේ ප්‍රතිඵල වලින් රිටර්න් එක. එහෙම නැතුව ඉතින් මේ ආය අපිත් අතට දෙන්නේ නැහැ. ඔරෝනවා රවණ වගේ කිය අර ගමේ වැඩ කරලා ඉතින් වැඩක් වෙන්නේ නැහැ. ඉතින් ඔය සමහර වෙලාවට ඔය හැංගීම්බර සිද්ධීන් ඒගොල්ලන්ගේ වැඩිනේ. ඉන්දියාවේ පාකිස්තානයේ මුහුණ දෙනකොට හැංගීම් වලට තමයි මුල් තැන දෙන්නේ. ඉතින් එහෙම නැතුව ක්‍රීඩාව පැත්තෙන් ඒගොල්ලන් හොඳ ෆයිට් එකක් දුන්නොත් මේ තරගය දැඩි තරගයක් බවට පත් වෙයි සහ මං හිතන විදිහට 21 වෙනිදා තරගය සම්බන්ධයෙන් ලෝකයේ අවධානය ගොඩක් යොමු වෙයි මේ අර්බුදත් එක්ක. පළවෙනි තරගය නම් ඒ තරම් ලොකු තරගයක් බවට පත් වුණේ නැහැ. නමුත් 21 වෙනිදා තරගය සෑහෙන්න උණුසුම් තරගයක් බවට පත් වෙයි සහ ලෝකයේ දිනේ අවධානය දෙන ජාත්‍යන්තර මාධ්‍ය අවධානය දෙන තරගය බවට අනිවාර්යයෙන්ම පත් වෙයි කියන එක දැන් අපට අනුමාන කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉන්දියාවයි පාකිස්තානයයි ආයේ හමු වෙන්න යන්නේ. පාකිස්තානයේ ප්‍රශ්න වෙලා තියෙන්නේ සහ යම් කිසි මට්ටමකට යම් දේවල් විසඳලා තියෙන්නේ. ඉදිරියේදී සුපර් 4 එකේ එන්න පුළුවන් තරඟ සම්බන්ධිනුත් ඔන්න ඔය විදිහට තමයි කතා කරන්නේ. ඉතින් සුපර් 4 එකේ සම්පූර්ණ කාලසටහන අපිට කතා කරන්න පුළුවන් අද රාත්‍රිය වන විට. මට දල වශයෙන් කියන්න පුළුවන් එන්නේ කොහොමද කින්දමන්ද කියලා. නමුත් දැනට මතක තියාගන්න 20 වෙනිදා ශ්‍රී ලංකාව සුපර් 4 ගියොත් අනිත් කණ්ඩායමත් එක්ක ක්‍රීඩා කිරීමට නියමිතයි. අපේ කාණ්ඩයේ කණ්ඩායම් දෙක ශ්‍රී ලංකාව සහ බංග්ලාදේශය හෝ ඇෆ්ගනිස්තානය 21 වෙනිදා ඉන්දියාව සහ පාකිස්තානය ක්‍රීඩා කිරීමට නියමිතයි. දෙකම රාත්‍රී 8ට තමයි ආරම්භ වීමට නියමිත වෙලා තියෙන්නේ. ඉතින් සුපර් 4 වටේ 20 වෙනිදා ඉඳලා පැවැත්වීමට නියමිතයි 26 වෙනිදා දක්වා දිනපතා. එතකොට අවසාන මහ තරගයේ 28 වෙනිදා පැවැත්වීමට නියමිතයි. එක කණ්ඩායමකට තරඟ 3ක් තියෙනවා කියන එකත් මම අමතරව මතක් කරනවා. එහෙනම් සුබ දවසක්.